සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔයාලට අලුතෙන් YouTube channel එකක් හදන්නේ කොහොමද කියලා අපි කලින් වීඩියෝ එකේදී කතා කළා. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාගේ YouTube channel එකට අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන විදිය තමයි අද අපි බලන්න යන්නේ. ඉතින් තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම YouTube එකට යන්න ඕනේ. ඉතින් ඔයාගේ YouTube ස්ටුඩියෝ එකට මෙතනින් ගියායි. ඉතින් ඔයාගේ YouTube ස්ටුඩියෝ එකට ගියාම මෙන්න මෙතන තියෙනවා create කියන icon එක. එහෙම නැත්නම් මෙතන පල්ලෙහා තියෙන ඊතලයේ තියෙන upload videos කියලා. ඉතින් මෙතනදී මෙතන තව icon දෙකක් තියෙනවා. මෙතන තියෙන්නේ go live කියන live video එකක් කරනවා. මෙන්න මෙතනින් තමයි settings හදන්නේ. ඒ වගේ මෙතන තියෙන create a post එනවා post එකක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ video එකක් upload කරන විදිහ. ඉතින් ඔයාලට මෙතන create කියන එක උඩ ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන upload video කියන එක ක්ලික් කරන්න. ඉතින් මෙතනදී ඔයාලගේ වීඩියෝ එක මෙතනින් select file දීලා location එක select කරලා මෙතන add කරන්න පුළුවන්. නැත්නම් ඔයාගේ වීඩියෝ එක drag and drop කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක මේ විදිහට drag and drop කරනවා මෙතනට. ඉතින් මෙතනදී ඔයා මුලින්ම ඔයාගේ වීඩියෝ එකට නමක් දෙන්න ඕනේ. එතනදී මම මෙතන අප්ලෝඩ් කරපු වීඩියෝ එකේම නම ඒ කියන්නේ ටයිටල් එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට වෙනස් කරන්න ඕන නම් මෙතනදී වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාගේ වීඩියෝ එකට අදාළ description එකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මම කලින් කරපු වීඩියෝ එකේදී YouTube ස්ටුඩියෝ එකේ කෙටි හැඳින්වීමක් කළා. එතනදී ඔයාලට මතක ඇති default settings වගේ හදන්න පුළුවන්. ඒකෙදි මම default හදපු settings වලට ඇඩ් කරලා තිබිච්ච කොටසක් තමයි මෙතන තියෙන්නේ. එතනදී ඕනම වීඩියෝ එකක් ඇඩ් කරද්දී එයාලා ඔටෝම මෙතනට ඒ ටික ඇඩ් කරනවා. ඉතින් අපිට ඊට අමතරව ඇඩ් කරන්න ඕන ටික මෙතනින් ටයිප් කරලා ඇඩ් කළා. ඉතින් මෙතනදී වල කැමති නම් ටැග්ස් කීපයක් මෙතන ඇඩ් කරන්න පුළුවන්. මෙතන පහළට ගියාම thumbnails set කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකට අදාළව ඔයා ක්‍රියේට් කරපු thumbnail එකක් හරි එහෙම නැත්නම් මෙතනදී අපි වීඩියෝ එක අප්ලෝඩ් වුණාට පස්සේ මෙතනදී වීඩියෝ එකේම පින්තූර කීපයක් අපිට බලන්න පුළුවන්. ඒක හරි ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මෙතන ඊළඟට ඔයාගේ වීඩියෝ එක අදාළ වෙන playlist එක ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ආනවා audience එක select කරන්න ඕනේ. මෙතනදී ඔයා හදන වීඩියෝ එක kids ලා සඳහා නම් කියන්නේ කුඩා ළමයින් සඳහා හදන වීඩියෝ ගන්න මෙතනදී yes කියලා දෙන්න ඕනේ. මොකද ළමයින්ට අදාළව YouTube එකේ වෙනම කැටගරි එකක් තියෙනවා. මෙතනදී මම මෙතන no කියන එක දෙනවා. ඉතින් ඔයා හදන වීඩියෝ එකට age limit එකක් තියෙනවා නම් ඒක මෙතන හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන show more කියන එක. ඒක ක්ලික් කළාම ඔයාගේ වීඩියෝ එකේ content වල paid promotions තියෙනවා නම් ඒක මෙතනදී ටික් එකක් දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට වැදගත් වෙන settings කීපයක් බලුවොත් මෙතන තියෙන tag කියන්නේ ඔයාගේ වීඩියෝ එක කවුරු හරි search කරලා ගන්නවා නම් මේ අදාළ tag මෙතන දාන tag වලට අනුව ඔයාගේ වීඩියෝ එක suggest වෙන්නේ. ඉතින් ඔයාගේ වීඩියෝ එකට අදාළව tags add කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට tags කීපයක් add කරගන්නවා.
ඊට පස්සේ මෙතන ඊළඟට තියෙනවා වීඩියෝ එකේ ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න ඕනේ. ඉතින් මෙතන මම සිංහල තෝරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයා රෙකෝඩින් ඩේටා එක ඇඩ් කරන්න පුළුවන්. ඊපස්සේ මෙතන ඔයාලට ඕන ලොකේෂන් එක ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන මොන ලයිසන් එක යටතේද කියලා මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ස්ටෑන්ඩඩ් YouTube ලයිසන් එකද නැත්නම් ක්‍රියේටිව් කොමර්ස් යටතේද කියලා. ඉතින් මෙතන ක්‍රියේටිව් කොමර්ස් යටතේ දැම්මොත් ඕන කෙනෙක්ට ඔයාගේ වීඩියෝ එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන එම්බඩින් කියලා. ඉතින් මෙතනදී කියන්නේ ඔයාගේ වීඩියෝ එක වෙන කාට හරි එම්බඩ් කරන්න දෙන්න පුළුවන්ද කියලා මෙතන ටික් එක දාන්න පුළුවන්. මෙතනදී අහන්නේ ඔයාගේ වීඩියෝ එක පබ්ලිෂ් කරාම සබ්ස්ක්‍රයිබර්ස්ලාට නොටිෆිකේෂන් යවන්න ඕනද කියලා. ඊට මෙතන තියෙන ෂෝට් මික්සිං. ඉතින් YouTube එකේ වීඩියෝ බලද්දී එතන යටින් දැකලා ඇති රීමික්ස් කියලා. ඉතින් අන්න ඒකට ඇලව් කරනවාද කියලා තමයි මෙතන දැන් තුම මෙතන පළවෙනි එකෙන් තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක ඔඩියෝ එකයි දෙකම රීමික්ස් කරන්න දෙනවද නැත්නම් ඔඩියෝ එක විතරද නැත්නම් ඩෝන්ට් අලව්ද කියන්නේ එකක්වත් රීමික්ස් කරන්න දෙන්නේ නැද්ද කියලා. මෙතනදී ඊළඟට තියෙනවා කැටගරි එක තෝරන්න. ඉතින් මෙතනදී ඔයාගේ වීඩියෝ එකට අදාළ කැටගරි එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන වීඩියෝ වල අදාළ ටයිප් එක ඇඩ් කරන්න පුළුවන්. මෙතන ඊළඟට වැදගත් වෙන අන්න මෙතන ඔයාගේ වීඩියෝ වල අදාළ කමෙන්ට් ඔක්කොම අලව් කරනවද නැත්නම් අපිට කමෙන්ට් බලලා අයින් කරනවද නැත්නම් ඔක්කොම හෝල්ඩ් කරලා පස්සේ අපිට ඇඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඩිසේබල් කළාම කාටවත් අපේ වීඩියෝ වලට අදාළව කමෙන්ට් කරන්න බෑ. මෙතන ෂෝට් කරන්න ඕනේ කොහොමද කියලා. ඒ කියන්නේ টොප් එකටද නැත්නම් අලුත් පිළිවෙලටද කියලා. ඊට පස්සේ මෙතන තියෙන වීඩියෝ එකට තියෙන views ගාන likes ගාන අනිත් අයට පේන්න දාන්න ඕනේද නැත්නම් ඒක හයිඩ් කරන්න ඕනේද කියලා. ඊට පස්සේ මෙතන අපේ වීඩියෝ එක තාමත් අප්ලෝඩ් වෙමින් පවතිනවා. ඉතින් ඒ කියන්නේ මෙතන thumbnail එක තාම ලෝඩ් වෙලා නැතුව ඇති. ඉතින් මෙතනදී ඔයාලට කස්ටමයිස් thumbnail එකක් ඇඩ් කරන්න මෙතනදී ඇඩ් කළා. අපි මෙතන next දෙමු. මෙතන next ගියාම මෙතන තියෙන්නේ වීඩියෝ එකට අදාළ එලිමන්ට් ඇඩ් කරන්න. ඉතින් ඔයාගේ වීඩියෝ එකට සබ්ටයිටල් ඇඩ් කරනවා නම් මෙතනදී මෙන්න මේ ඇඩ් කියන එක ක්ලික් කරලා ඔයාලට සබ්ටයිටල් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් අපි සබ්ටයිටල් ඇඩ් කරන විදිය ඊළඟ වීඩියෝ එකදී බලමු. ඉතින් ඊළඟට මෙතන තියෙන add an end screen. end screen එක කියන්නේ ඔයා වීඩියෝ එක ඉවර වුණාම දැකලා ඇති වීඩියෝ එකට අදාළ subscription watermark එකක් ඊළඟට තියෙන වීඩියෝ එක playlist එකක් වගේ දෙයක් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන card කියලා කියන්නේ අපිට වීඩියෝ එකේ අතරින් පතර දාන්න පුළුවන් cards කියලා. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකට යලින් appear වෙනවා පොඩි කොටසක්. ඒක ක්ලික් කරලා ඒ අදාළ වීඩියෝ එකට නැත්නම් playlist එකට යන්න පුළුවන්. ඉතින් මෙතන තාමත් අප්ලෝඩ් වෙමින් පවතින නිසා මෙතන end screen එක බලන්න බෑ. ඉතින් අපි ඊළඟ next දෙමු. ඉතින් මෙතනදී අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාගේ වීඩියෝ එකට දාලා copyrights තියෙනවද කියලා චෙක් කරලා දෙනවා. ඉතින් මෙතනදී copyright තිබුණොත් අදාළ copyright එක අනුව කරන්න තියෙන දේවල් වෙනස්. ඉතින් අපි ඒ ගැනත් ඉස්සරහා වීඩියෝ එකේදී කතා කරනවා. ඊළඟට මෙතන next දුන්නාම මෙතන තියෙන්නේ visibility එක. ඉතින් visibility එක ගත්තාම මෙතන save and publish දුන්නාම upload වෙලා ඉවරලා automatically publish වෙනවා. ඊට පස්සේ unlist දැම්මම මේ වීඩියෝ එකට දාලා link එකකින් විතරක් ක්ලික් කරලා යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන public දැම්මම ඔක්කොටම බලන්න පුළුවන්.
සේ ප්‍රීමියම් එකක් විදියට දාන්නත් පුළුවන්. ඉතින් ප්‍රීමියම් ඔයා දැකලා ඇති YouTube එකේ තියෙන වීඩියෝ ෂෙඩියුල් කියන එක අපි දැම්මොත් අපිට මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන්න ඕනේ කවදද කීයටද ප්‍රීමියම් එකක් විදියටද ඇඩ් වෙන්න ඕනේ. ඒ විදිහට සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් සේව් දෙන්න පුළුවන්. ඉතින් අපේ වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි. දැන් ප්‍රොසෙසින් වෙවි තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයාලට පේන මෙතන චෙකින් එකක් යනවා කියන්නේ අපේ වීඩියෝ එකට අදාළ කොපිරයිට්ස් තියෙනවද කියලා බලමු. ඉතින් ඔයාට පේනවා අපේ චෙකින් එක කම්ප්ලීට් වෙලා තියෙනවා. ඉෂුව ගන්න. ඉතින් මෙතනදී ඩීටේල්ස් ඉතින් මෙතන ඔයාලට මතකයි මෙතන අපිට තම්බ්නේල්ස් මෙතන පේනවා. ඒ කියන්නේ ඔයාලට කැමති නම් මෙතනින් එකක් සෙට් කරන්න පුළුවන්. නැත්නම් මෙතනින් තම්බ්නේල් එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන සබ්ටයිටල් එකට ගියාම මෙතන ඔයාලට සබ්ටයිටල් ඇඩ් කරනවා නම් මෙතනදී ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ටයිප් කරන්න පුළුවන් මැනුවලි. ඉතින් ඔටෝ සින්ක්‍රොනයිස් එක වැඩ කරන්නේ නැහැ. මොකද අපේ ලැන්ග්වේජ් එකත් එක්ක. මෙතන end screen වල ගියාම මෙතන end එකට ගිහිල්ලා මෙතන කැමති ටෙම්ප්ලේට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. Still go. I never answer to no, man. I still go, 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 go. ඉතින් මම මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. මෙතනදී අපිට ප්ලේ කරලා බලන්න කොයි විදිහටද පේන්නේ කියලා. මෙතන අපිට ප්ලේලිස්ට් එකට අදාළව මෙතන ප්ලේලිස්ට් එක සෙට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් සේව් දෙන්න පුළුවන්. ඉතින් මෙහෙම සේව් කරගත්ත පස්සේ ඊළඟට අපිට කාඩ් ඇඩ් කරනවා නම් මෙතනින් ඇඩ් දීලා මෙතන වීඩියෝ එක නැත්නම් ප්ලේලිස්ට් එක නැත්නම් channel එකේ link එක මේ විදිහට ඇඩ් කරන්න පුළුවන්. කාඩ් වර්ග කිහිපයක් තියෙනවා. ඉතින් මෙතනදී මම වීඩියෝ එකක් ඇඩ් කරලා පෙන්නන්නම්. මෙතන මේ හරියට සිලෙක්ට් කරලා ටයිම්ලයින් එකේ වල කාඩ් එක අපියර් වෙන්න ඕනේ ටයිම් එකට ගිහිල්ලා මෙතන ඔයාලට ඇඩ් කරන්න ඕනේ සිලෙක්ට් කරගන්න ඕනේ. මම මේ විදිහට සිලෙක්ට් කරනවා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට කාඩ් එක අපියර් වෙනවා. මම මෙතන සේව් කරගන්නවා. ඊට පස්සේ විසිබිලිටි වලට ගියාම මෙතන ප්‍රයිවට් තියෙනවා. ඉතින් ඔයාලට කැමති වෙලාවක පබ්ලිෂ් කරන්න හෝ ෂෙඩියුල් කරන්න පුළුවන්. ඉතින් අද අපි මේ වීඩියෝ එකේදී කතා කළා YouTube එකට කොහොමද වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ, කාඩ් එකක් ඇඩ් කරගන්නේ කොහොමද, සහ end screen එකක් කොහොමද ඇඩ් කරන්නේ කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකදී ආයෙ හම්බ වෙමු.